නැහැ. චිත්තජ කාය තුල මොකවත්ම තැන්පත් වෙන්නේ නැහැ. මනෝමය කාය තුල කර්ම බීජයක් තියෙනවා නම් තැන්පත් වෙලා චිත්තජ කාය තමා ක්‍රියාත්මක වෙලා ඒ කර්ම බීජය අර උපජ්ජති උපපජ්ජති හැටියට අලුතෙන් තත්වයකට පත් කරන්නේ හෝ අර කර්ජකය මිය පරලව ගියාට පස්සේ අලුතෙන් තව අලුත් කර්ජකයක් බිහි කරන්න චිත්තජකායේ උපකරණ. ඒ වගේම ජීවත් වෙලා ඉන්න කාලෙත් චිත්තජකායේ යම් ආකාරයකට අර සංචේතන අපවත්ලා ඒ කර්ජකයට තමන්ට අවශ්‍ය කර්ම බීජ හදාගන්න උපකරණ. හැබැයි මනෝමය කාය තුල එකම කර්ම බීජයක්වත් නැත්නම් කීනම් පුරාණ නවන්නත්ති සම්බවම් විරත් චිත්තේ ආයතිකේ පාස. එතකොට මොකද වෙන්නේ? දැන් චිත්තජ කාය තියෙනවා. කර්ජ කායක් තියෙනවා. මනෝමය කායක් තියෙනවා. හැබැයි මනෝමය කාය තුල එකම කර්ම බීජයක්වත් නැහැ. අරහතුන් වහන්සේ. එතකොට චිත්තජ කාය තිබුණාට කර්ම බීජ නැත්නම් ආයි පුළුවන්ද තව උපතක් හදන්න? බැ. එතකොට අපිට චිත්තජ කාය පිරිසිදු කරගන්න ඕන. හැබැයි අර අනුසය අලුතෙන් ඉපදීම නැවැත්තුවාම මනෝමය කාය තුල එකම කර්ම බීජයක්වත් නැති වෙනා එකට කියන නගති. එකක්වත්ම නැහැ. රාගක්ඛය, ද්වේෂක්ඛය, මෝහක්ඛය. එකක්වත්ම නැහැ. එතකොට මොකද වෙන්නේ? චිත්තජ කාය අකර්මණ්‍ය වෙනවා. මනෝමය කාය තියෙනවා. කර්ජකාය මේ ජීවිත කාලය තුළ මේ කර්ජකාය තියෙනවා. මේ පරණකම් ගෙනාව ආවිස මනෝමය කාය අන්තර්ධාන වෙන මනෝමය කාය මැරෙන්නේ. දැන් බුද්ධත්වයට පත් වූ, අරහත්ත්වයට පත් වූ, පසේ බුද්ධත්වයට පත් වූ ඒ සියලු බුදුවරුන්ගේ මනෝමය කාය කවදක්වත්ම මැරෙන්නේ නැහැ. මේ අන්තර්ධාන වෙලා එක තැනකට කේන්ද්‍රගත වෙනවා. එක තැනක ගොඩ ගැහිලා රැස් වෙලා බලයක් හැටියට, බුද්ධ ශක්තියක් හැටියට තැන්පත් වෙනවා. ඒ මනෝමය කායන් සියලු බුදුවරුන්ගේ මේ මිහිතලය කවදා හෝ මනුෂ්‍යයන් ඉපදුන දාහිනම් ඔය ලෞතරා බුද්ධත්වයට පත් වූ අර අපි දන්නා බොහෝ බුදුවරු ඉන්නවා, බොහෝ පසේ බුදුවරු ඉන්නවා, බොහෝ අරහතුන් අරහත්ත්වයට පත් වෙලා බුද්ධත්වය. ඒ සියලු දෙනාගේ කෝටි ප්‍රකෝටි ගාණක් ඇති ඒ සියලු දෙනාගේ මනෝමය කාය එක තැනකට මධ්‍ය මණ්ඩලයට කේන්ද්‍රගත වෙනවා. කේන්ද්‍රගත වුණාම එතන බලයක්, ශක්තියක්, බුද්ධ බලයක්, ශක්තියක් ගොඩනැගෙනවා. ඒ බුද්ධ බලයේ ශක්තිය නිසා ඊට පස්සේ මේ මනුෂ්‍යයන් අතරින් තවත් කෙනෙකුට හෝ බහුතරයකට තවත් අයට ඒ බුද්ධ ශක්තියට අනුගත වීමෙන් නැවත අලුතෙන් බුද්ධත්වයට පත්වීමට ශක්තියක්, හැකියාවක් ඒ බුද්ධ ශක්තියේ තියෙනවා.